මිනි PC සෙටප් එකක් තියෙනට මිනි කීබෝඩ් එකක් ආසයට ඔන්න ගෙනත් තියෙනවා මැකනිකල් කීබෝඩ් ස්මෝල් එකෙන් වර්ග 3ක්. ඉතින් අපි ගාව තියෙනවා ජෙල් බ්‍රෑන්ඩ් එකේ KL 69 ගෙන කීබෝඩ් එක. මේක බ්ලූ කීස් එක තමයි එන්නේ. ඒ වගේම KL 141 මොඩල් එක ජෙල් බ්‍රෑන්ඩ් එකේ. මේකේ රෙඩ් කීස් එන්නේ. මේකේ මොඩල් දෙකක් එනවා. ඒ කියන්නේ මේ විදිහේ ඔයාලට බලා ගන්න පුළුවන් බොක්ස් එකේ දාලා තියෙනවා. මේ පැත්තේ හරවමු අපි. මේ විදිහට මේ රතු පාට කී සෙට් එක වෙන මෙනවා. ඒ වගේම මේ කළු පාට කී සෙට් එක තමයි කීබෝඩ් එකේ එන්නේ. රතු ඒවා ටික අමතරව බොක්ස් එක ඇතුලේ මේනවා. අපිට කැමති නම් කී ස්ටික් ගලවලා මාරු කරගන්න පුළුවන්. ඒක මම අන්බොක්ස් කරද්දි ඉස්සරහට ඔයාලට පෙන්නන්නම්. ඒ වගේම තව තියෙනවා KL 68. මෙන්න මේ කලර් කීබෝඩ් එක. ලස්සන කීබෝඩ් එකක්. ඒක එන්නේ බ්ලූ ස්විච් එක. ඉතින් මේ තුනම වයර් එක හරහා තමයි කනෙක්ට් කරන්න පුළුවන්. Type C to USB කේබල් එකක් තමයි එන්නේ. කේබල් එක ගලවන්න පුළුවන්. තුනේ මෙහෙම තමයි එන්නේ. ඉතින් මම ප්‍රයිසස් ටික මුලින්ම කියලන්නම් මේ වීඩියෝ එකේදී. KL 69 මේක අපෙන් ගන්න පුළුවන් Chan Store එකෙන් cash on delivery, Coco payment, PayC payment නැත්නම් bank deposit රහ ගෙවන්න ගන්න පුළුවන්. ලංකාවේ ඕන තැනකට අපි delivery කරනවා. මේකේ price එක 5750යි. KL 141 මොඩල් එක 5850යි. KL 68 මේ මොඩල් එක 5950ක් වෙනවා price එක. ඉතින් ඕඩර් කරනවා නම් අපිට WhatsApp message එකක් දාන්න නම්බර් එක තමයි 07022424759. නැත්නම් අපේ වෙබ්සයිට් එකෙන් ඩිරෙක්ට් ඕඩර් එකක් දාන්නත් පුළුවන් chanstore.lk තමයි වෙබ්සයිට් එක. ඉතින් තුනම අන්බොක්ස් කරලා ලයිට් සෙටප් කරලා බලමු කොහොමද කීබෝඩ් ටික තියෙන්නේ කියලා. මුලින්ම KL 69 කීබෝඩ් එක ඕපන් කරලා බලමු මොන වගේ ලුක් එකක්ද තියෙන්නේ කියලා. මේ වගේ අන්බොක්සින් වීඩියෝ අපි දාලා තියෙන අපේ YouTube channel එකේ. ඉතින් ඔයාලට මේ voice එක explain කරන්න තමයි යන්නේ. මේ කීබෝඩ් එක තියෙනවා මම පොඩ්ඩක් පැත්තකින් තියාගන්න. user manual එක අපිට හම්බ වෙනවා. ඒ වගේම මේකේ ඇතුලේ තියෙනවා Type C to USB cable එක. මේක තමයි Type C to USB cable එක පැත්තක් USB අනිත් පැත්ත Type C එන්නේ keyboard එකට plug කරන පැත්ත. ඒ වගේම user manual එක තියෙනවා. මේක කියවලා ඔයාලට shortcut keys එකෙන් බලා ගන්න පුළුවන් මෙතන එනවා. ඊළඟට මෙහෙම තමයි keyboard එක බලා ගන්න පුළුවන් ඉන්නේ. මේක blue switch එක තමයි ඉන්නේ. සාහින පොඩි keyboard එකක් ඔයාලට පේනවා ඇති. අත් දෙකේ තියපුවම මේ වගේ අපිට අල්ලා ගන්න පුළුවන්. ඉතින් මෙතන Type C port එක එනවා. මෙතනින් තමයි අපිට wire එක ගහන්න තියෙන්නේ. back එක මේ වගේ look එකක් තමයි තියෙන්නේ. කීවල සවුන්ඩ් එක ඔයාලට ඇහෙනවා ඇති. මේ වගේ හොඳ සවුන්ඩ් එකක් තියෙනවා. ඉක්මනට මේක කනෙක්ට් කරලා පෙන්නනවා නම් ලයිට් එෆෙක්ට් එක වැඩ කරන්නේ කොහොමද කියලා. හරි මම දැන් Type C port එකෙන් කනෙක්ට් කරන්න තමයි යන්නේ. ඔන්න කනෙක්ට් කරා. එතකොට ලයිට් එෆෙක්ට් සෙට් එක ඔයාලට මේ විදිහට ලස්සනට බලා ගන්න පුළුවන්. මේ විදිහේ රේන්ජ් එක තමයි යන්නේ. ඉතින් අපිට ලයිට් මාරු කරන්න පුළුවන්. මෙතන ෆන්ක්ෂන් කී එක එනවා. ෆන්ක්ෂන් කී එක ඔබාගෙන මෙතන බෑක් ස්පේස් එක තමයි මේක ඉන්නේ. එතකොට මේ විදිහට එෆෙක්ට් එක මාරු වෙනවා. මේ තව මොඩල් එකක් මේකේ බටන් ප්‍රෙස් කරද්දී තමයි මේ විදිහට ලයිට් පත් වෙන්නේ. මේ තව මොඩල් එක. මේ තව ලයිට් එෆෙක්ට් මෝඩ් එක මම පොඩ්ඩක් ලයිට් එක ඔෆ් කරලා පෙන්නන්නම් වටේ මොන වගේද පේන්නේ කියලා. මේ වගේ එෆෙක්ට් සෙට් එකක්ම තියෙනවා. ඉතින් මේකේ සම්පූර්ණ වීඩියෝ ඔයාලා බලන්න අපේ YouTube channel එකට ගිහිල්ලා ඒකේ ලයිට් එෆෙක්ට් ඔක්කොම ටික මම දාලා තියෙනවා මේ අන්බොක්සින් වීඩියෝ එකේදී. ඊළඟට මේක පැත්තකින් තියලා අපි යන් අනිත් කීබෝඩ් එක KL 141 කියන කීබෝඩ් එක අන්බොක්ස් කරලා බලමු මොන වගේ ලුක් එකක්ද තියෙන්නේ කියලා. හරි බොක්ස් එක අපිට මේ වගේ ලුක් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඕපන් කරලා බලමු. උඩින් අපිට හම්බ වෙනවා user manual එක ඊළඟට keyboard එක තියෙනවා. ඒක මම පොඩ්ඩක් පැත්තකින් තියාගන්න. ඊළඟට මේකේ ඇතුලේ එනවා මේ අමතර key set එක මම ඔයාලට කිය වීඩියෝ එකේ මුලින්. ඒ වගේම Type C to USB cable එක තියෙනවා. අපි බලමු. Type C එක පැත්තක් ඉන්නේ අනිත් පැත්ත USB. ඒ වගේම අමතර keys ටිකක් හම්බ වෙනවා. මේ ඔයාලට කැමති නම් keyboard එකට attach කරගන්න පුළුවන්. මේ වගේ packet එකක් එන්නේ. ඊළඟට user manual එක මේ වගේ තියෙනවා. මේකේ shortcut keys අනම්මනම් ඔක්කොම ටික තියෙනවා. ඊළඟට keyboard එක මෙන්න මේ විදිහට අපිට බලා ගන්න පුළුවන්. තනිකර black color එකෙන් තමයි එන්නේ. ඉතින් black color එකට ආසයි ඉන්නවනම් mechanical වලට මෙන්න ඔයාලට ගන්න පුළුවන් මේක.
මේක රෙඩ් කීස් එක තමයි එන්නේ. කීස් වල සවුන්ඩ් එක වලට ඇහෙනවා ඇති. මේකේ USB port එක මේ සයිඩ් එකෙන් තමයි එන්නේ. අරක මැදනේ තිබ්බේ. මේක පැත්තෙන් තමයි ගහන්න තියෙන්නේ වයර් එක. බැක් එක මේ වගේ ලුක් එකක් තියෙන්නේ. සයිඩ් එක මෙහෙම. ඉතින් ඔයාලට මේ කීස් අර බොක්ස් එකේ තිබ්බා වගේ ඕන නම් මේ ටික දාගන්න පුළුවන් මේව ගලවලා දාලා. ඉතින් තනි කළු එකක් හොයන අයට මේක ඔන්න ස්ටොක් එකේ තියෙනවා අපිට මැසේජ් එකක් දාන්න. දැන් ලයිට් ඉෆෙක්ට් ටික බලමු කනෙක්ට් කරලා මොන වගේ තියෙන්නේ කියලා. හරි ඔන්න මං වයර් එක කනෙක්ට් කරනවා. ඔන්න කීබෝඩ් එකේ ලයිට් ඉෆෙක්ට් එක වැඩ කරන්න පටන් ගත්තා. මේකේ අපිට එෆෙක්ට් මාරු කරන්න පුළුවන්. මෙතන බැක් ස්පේස් එකේ බැක් ස්පේස් එකට පාත තියෙන බටන් එකෙන් ෆන්ක්ෂන් කිය කොබාගෙන ඒක ප්‍රෙස් කරන්න තියෙන්නේ. එතකොට මේ විදිහට ලයිට් ඉෆෙක්ට් මාරු වෙනවා. මේ ලයිට් ඉෆෙක්ට් වල ස්පීඩ් එකත් අඩු වැඩි කරන්න පුළුවන් ෆන්ක්ෂන් කිය කොබාගෙන මේ බටන් ඔබන්න තියෙන්නේ. එතකොට මේ ස්ලෝ මෝඩ් එකකින් මේ විදිහට යනවා. තව මෝඩ් එකක් මම පොඩ්ඩක් වටේ ලයිට් ඕෆ් කරලා ඉන්නන්නම් ඔයාලට ඉක්මනට. මේක කී ප්‍රෙස් කරද්දි තමයි වැඩ කරන්නේ. මේ තව එෆෙක්ට් එක. ඉතින් මේකෙත් ස්ටොක් තියෙනවා WhatsApp message එකක් දාන්න. ලංකාවේ ඕන තැනකට අපි ඩිලිවර් කරනවා. දැන් ඉක්මනට බලමු අනිත් මොඩල් එක මොන වගේද කියලා. ඊළඟට අපි අන්බොක්ස් කරන්න යන්නේ KL68 කියන මේ කීබෝඩ් එක. මේක බ්ලූ ස්විච් එක තමයි එන්නේ. මේක අපිට හම්බ වෙනවා යූසර් මැනුවල් එක. ඒ වගේම කීබෝඩ් එක තියෙනවා මම පැත්තකින් තියාගන්නම්. ආය අපිට හම්බ වෙනවා කලින් වගේම type C to USB කේබල් එක. එක පැත්තක් type C අනිත් පැත්ත USB එන්නේ. යූසර් මැනුවල් එකේ මේ ෂෝට්කට් කීස් එහෙම නම් මනම් ඉස්සර ටික ඔයාලට බලා ගන්න පුළුවන්. ඊළඟට කීබෝඩ් එක මම ඉක්මනට අරන් පෙන්නන්නම්. මෙන්න මේ වගේ ලස්සන ලුක් එකක් තමයි තියෙන්නේ. සුදු පාට බ්ලැක් ඒ වගේම රතු පාට මික්ස් වෙච්ච කීබෝඩ් එකක්. මේක බ්ලූ ස්විච් එක තමයි එන්නේ. සවුන්ඩ් එක ඔයාලට ඇහෙනවා ඇති. ඉතින් සෑහෙන ලස්සන ලුක් එකක් තියෙනවා. මේ වගේ කීබෝඩ්ස් වලට ආසයිට ඕඩර් එකක් දාන්න පුළුවන්. මෙතනින් තමයි පවර් එක දෙන්න තියෙන්නේ. charging type C කේබල් එක ගහන්න තියෙන්නේ. බැක් එක මේ වගේ ලුක් එකක් තමයි තියෙන්නේ. ඉතින් ඔයගේ තමයි කීබෝඩ් එක තියෙන්නේ. අපි දැන් කනෙක්ට් කරලා බලමු ලයිට් ඉෆෙක්ට් එක කොහොමද වැඩ කරන්නේ කියලා. හරි. ඔන්න මම දැන් කනෙක්ට් කරනවා පවර් එක දෙන්න. මෙන්න මේ විදිහේ ලස්සන ලයිට් ඉෆෙක්ට් එකක් යනවා ඔයාලට පේන ඇති. මේකෙත් ෆන්ක්ෂන් කීයක ඔබලා මේ පාත් බටන් එක ඔබන්න තියෙන්නේ. ඒකෙන් අපිට ඉෆෙක්ට් මාරු කරන්න පුළුවන් මේ විදිහට. මම වටේ ලයිට් ඕෆ් කරලා පෙන්නන්නම්. මේ වගේ ලස්සන ලුක් එකක් තමයි තියෙන්නේ. මේක කීස් ඇතුලෙන් නම් පේන්නේ නැහැ. ෆන්ක්ෂන් කී එක ඔබාගෙන අපිට මේක ස්පීඩ් එකත් මේ විදිහට අඩු වැඩි කරන්න පුළුවන්. මේක ප්‍රෙස් කරද්දි තමයි පත් වෙන්නේ. මේ විදිහේ ඉෆෙක්ට් සෙට් එකක්ම තියෙනවා. ඉතින් මේක ඕඩර් කරනවා නම් අපිට මැසේජ් එකක් දාන්න. කීබෝඩ් සෙට් එකම දැන් ස්ටොක් තියෙනවා. මේ විතරක් නෙමෙයි. තව කම්පියුටර් ඇක්සසරිස් ගොඩක් අපි ගාව තියෙනවා. අපිට WhatsApp message එකක් දාන්න. නම්බර එක තමයි 070 22 42 අපි ලංකාවේ ඕන තැනකට ඩිලිවර් කරනවා. කෑෂ් ඔන් ඩිලිවරි, කොකෝ පේමන්ට්, PC පේමන්ට්, නැත්නම් බැංක් ඩිපොසිට් කරා. ඔයා ඉන්න තැනටම අයිටම්ස් ගෙන්න ගන්න පුළුවන්. අපේ Facebook page එක like එකක් දාගෙන යන්න. shanstore.lk අපේ වෙබ්සයිට් එකකින් ඔයාලට අයිටම්ස් බලන්නත් පුළුවන්. ඉතින් කීබෝඩ් එක ගන්න නම් අපිව කන්ටැක්ට් කරගන්න. මතක ඇතුව මේ වීඩියෝ එක like කරලා follow කරගෙන යන්න.